Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මගේ අලුත් වීඩියෝ එකකින් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. කොහොමද Zorin operating system එක පහසුවෙන්ම ඔයාගේ Windows OS එක තුල run කරගන්නේ කිසිම USB pen drives භාවිතා නොකර. ඉතින් එකට කරන්න තියෙන පොඩි step ටිකක් විතරයි. ඉතින් ඔයාලට මේ හරහා dual boot කරගැනීමේ හැකියාව දැත. ඉතින් මේකට ඔයා මේ වීඩියෝ එක ස්කිප් නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් ඔයා මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ටයිප් කරලා සර්ච් කරගන්න Zorin OS කියලා. ඊට පස්සේ මේන සර්ච් රිසල්ට් වල මේ උඩම තියෙන Zorin OS site එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ download Zorin OS click කරන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් Zorin OS 18 Pro මෙයාලගේ latest version එක. ඉතින් මේක අපිට යම් මුදලකට තමයි මිලදී ගන්න වෙන්නේ. ඒ වගේම තමයි scroll down කරපුවාම අපිට බලා ගන්න පුළුවන් Zorin OS 18 වල තවත් version දෙකක්. Zorin OS 18 Core සහ Zorin OS 18 Education. ඉතින් මේ Zorin OS 18 Education with educational software for schools and students. ඉතින් මේ OS එක education වලට හොඳ OS එකක්. ඒ වගේම Zorin OS 18 Core අපේ basic වැඩවලට හොඳ OS එකක්. ඉතින් මේ version දෙකම free download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනින් Zorin OS 18 Core download කරගන්නවා. ඉතින් ඒකට ඔයා මේ download click කරලා මේන tab එකේ skip to download දෙන්න. ඉතින් මේ විදිහට Zorin OS download වුණාට පස්සේ මේ this PC උඩ right click ඔබලා manage select කරගන්න. ඊට පස්සේ storage open කරගෙන disk management open කරගන්න. ඊට පස්සේ ඔයා select කරගන්න ඔයාගේ GB 40ක් හෝ GB 60ක්වත් free space තියෙන disk partition එක. ඊට පස්සේ මේ partition එක උඩ right click ඔබලා shrink volume දෙන්න. ඊට පස්සේ මේන tab එකේ මෙතන මේ enter the amount of space to shrink in MB යටතේ අඩුම GB 40ක් හෝ GB 60ක්වත් වෙන විදියට MB වලින් type කරගන්න. ඒ කියන්නේ GB එකකට MB 1024ක් තියෙනවා. ඉතින් මම GB 60ක් මේ වැඩේට use කරන නිසා GB 60 වැඩි කරනවා MB 1024න්. ඒ නිසා මම මෙතන type කරගන්නවා MB 61440 මේ විදියට. ඊට පස්සේ string දෙන්න. ඉතින් අපිට දැන් බලා ගන්න පුළුවන් GB 60ක් unallocate වෙලා තියෙනවා මගේ partition එකෙන්. ඉතින් මේ විදියට unallocate කරගත්තට පස්සේ මේ unallocate tab එක උඩ right click ඔබලා new simple volume දෙන්න. ඊට පස්සේ next දෙන්න. යාළුවනේ ඉතින් අපි මේ හරහා 5GB partition එකක් create කරගන්න ඕනේ මුලින්ම. ඉතින් ඒකට ඔයා මේ simple volume size in MB යටතේ 5GB එන විදිහට MB වලින් type කරගන්න MB 5120 මේ විදිහට. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ මේ file system යටතේ ඔයා select කරගන්න FAT32. ඉතින් මේ FAT32 කියන්නේ සරලව කිව්වොත් ඔයාගේ USB drive එකේ හෝ hard drive එකේ files ගබඩා කරලා තියාගන්න පාවිච්චි කරන file system එකක්. හරියට පුස්තකාලයක පොත් තක්කාලි පෙට්ටිය වල අහුරන්න නැතුව වෙනම රාක් වල පිළිවෙලකට අහුරලා තියෙන system එකක් වගේ තමයි මේකත් වැඩ කරන්නේ. ඉතින් මේ create කරන partition එක තමයි අපි USB එකක් විදියට use කරන්නේ. මොකද මේ FAT32 හරහා තමයි අපිට ඒක පහසුවෙන්ම කරගන්න පුළුවන්. මොකද එතකොට තමයි computer එකේ BIOS වලට පහසුවෙන්ම මේක USB එකක් විදියට අඳුරගෙන boot වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයා type කරගන්න volume label name එකක්. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ මේ විදියට successfully වුණාට පස්සේ finish දෙන්න. දැන් අපිට බලා ගන්න පුළුවන් අපි unallocate කරපු GB 60න් තව GB 55යි ඉතුරු වෙලා තියෙන්නේ. අපේ Zorin OS එක install කරගන්න. ඉතින් ඒකට ඔයා නැවතත් ඔයාගේ web browser එක open කරගෙන type කරලා search කරගන්න universal USB installer old version කියලා. ඊට පස්සේ මේන search result වල මේ උඩම තියෙන
up to down site එක open කරගන්න. ඊට පස්සේ scroll down කරගෙන මේ යට තියෙන see more click කරලා 1.9.9ට old version එක select කරගන්න. යාළුවනේ ඉතින් මේ universal USB installer 1.9.9යට old version එකම select කරගන්න. මොකද මේ old version එකේ අපිට hard drive එක තෝරගන්න පුළුවන් option එකක් තියෙනවා. ඉතින් මේ option එක අලුත් version එකේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔයා scroll down කරගෙන මෙතන මේ තියෙන download දෙන්න. ඉතින් මේ විදිහට download වුණාට පස්සේ මේ application එක open කරගන්න. ඊට පස්සේ agree දෙන්න. ඊට පස්සේ step 1 විදිහට ඔයා මේ tab එකේ select කරගන්න Sorin OS. ඊට පස්සේ step 2 විදිහට ඔයා select කරගන්න ඔයා download කරපු Sorin OS ISO file එක. ඉතින් ඒකට ඔයා browse click කරලා මේ විදිහට Sorin OS එක select කරගන්න. ඊට පස්සේ step 3 ඔයා select කරගන්න ඔයා create කරපු FAT32 5GB partition එක. ඉතින් ඒකට ඔයා මුලින්ම මෙතන මේ තියෙන කොටුව තුල click කරලා show all drives enable කරගන්න. ඊට පස්සේ මේ tab එක තුල click කරලා select කරගන්න create කරපු FAT32 partition එක මේ විදිහට. ඊට පස්සේ create දීලා yes දෙන්න. ඉතින් මේ විදිහට Sorin OS එක අපේ FAT32 partition එකට bootable විදිහට දාන්න මේ universal USB installer tool එක අනිවාර්යයෙන්ම ඕනේ. ඉතින් මේ විදිහට process is complete වුණාට පස්සේ close කරගන්න. ඊට පස්සේ this PC open කරගන්න. යාළුවනේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් successfully Sorin OS ISO file එක copy වෙලා තියෙනවා. මේ විදිහට අපේ FAT32 5GB partition එකට මේ UUI කියලා තියෙන. ඉතින් මේ විදිහට ඔයා create කරගත්තට පස්සේ ඔයාගේ device එක restart කරගෙන BIOS වලට යන්න. ඉතින් මේ විදිහට restart වෙද්දී F2 හෝ Del key press කරලා BIOS setting වලට යන්න. ඊට පස්සේ boot manager ගිහින් end setup select කරගන්න. ඊට පස්සේ මේ boot from a file select කරගෙන මෙතන මේ තියෙන UUI select කරගන්න. ඉතින් මේ තමයි අපි create කරගත්ත FAT32 partition එක USB drive එක වෙනුවට. ඊට පස්සේ මේ යට තියෙන EFI select කරගන්න. ඊට පස්සේ මේ boot select කරලා මේ boot 64 EFI select කරගන්න. යාළුවනේ ඉතින් දැන් final step එක විදියට තියෙන්නේ Sorin OS එක install කරගන්න. ඉතින් ඒකට ඔයා try your install Sorin OS දෙන්න. ඊට පස්සේ install Sorin OS select කරගන්න. ඊට පස්සේ keyboard layout එක select කරගෙන continue දෙන්න. ඊට පස්සේ updates and other software default select කරගෙන continue දෙන්න. ඊට පස්සේ මේ installation type යටතේ අපි unallocate කරපු free space එක select කරගන්න මේ විදිහට. යාළුවනේ ඉතින් මගේ unallocate කරපු space එක මෙතනදී free space එකක් විදිහට නෙමෙයි පෙන්වන්නේ. මොකද මෙතනදී MB 3400ක් used කියලා පෙන්නනවා. ඉතින් ඔයාලා unallocate කරපු space එක free space කියලා මෙහෙම සඳහන් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම ඒකට ඔයා මෙතන තියෙන ඍණ මාක් එක ක්ලික් කරන්න. ඉතින් ඔයා unallocate කරපු space එක මේ විදිහට free space උනාට පස්සේ මේ විදිහට select කරගෙන මෙතන මේ තියෙන plus mark ලකුණ ක්ලික් කරලා new partition එකක් create කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මෙතන තියෙන use as යටතේ ext4 journaling file system select කරගන්න. ඊට පස්සේ mount point යටතේ select කරගන්න මෙතන මේ උඩම තියෙන root directory ඒ කියන්නේ මේ ඇලහිර. ඉතින් මේ root directory වලින් සරලව කියන්නේ අපි මේ create කරන partition එක Sorin OS එක install වෙන main partition එක වෙනවා. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ device for bootloader installation යටතේ defaultම select කරගන්න. ඊට පස්සේ install now දීලා continue දෙන්න. ඊට පස්සේ මේ username යටතේ නම type කරගෙන choose a password යටතේ strong password එක type කරගෙන confirm your password යටතේ නැවතත් ඒ password එකම type කරගන්න. ඊට පස්සේ continue දීලා Sorin OS 18 එක install කරගන්න.
ඉතින් මේ විදිහට ඉන්ස්ටොලේෂන් කම්ප්ලීට් වුණාට පස්සේ රීස්ටාර්ට් now දෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉන්ටර්ෆේස් එක හරහා ඩුවල් බූට් කරගැනීමේ හැකියාවද ඇත. ඔයාගේ Windows OS එක සහ Sorin OS යන දෙකම. ඉතින් ඔයා Sorin OS එක රන් කරගන්න Sorin OS සිලෙක්ට් කරගන්න. ශාලෝන් ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ප්‍රීමියම් ලුක් එකක් මේ Sorin OS 18 Go version එක තුල. ඉතින් මේ OS එක හරහත් ඔයා යූස් කරන Windows සෝ Mac OS තුලින් කරන බේසික් වැඩ පහසුවෙන්ම සහ කෙටි කාලයක් තුල කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි බලමු මේ Sorin OS එක uninstall කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට ඔයා මේ Sorin OS එක restart කරගෙන මුලින්ම BIOS setting වලට යන්න. ඊට පස්සේ boot manager select කරගෙන enter setup දෙන්න. ඊට පස්සේ configure boot option select කරගෙන change boot order select කරගන්න. ඊට පස්සේ change the order select කරගෙන මේන tab එකේ මේ අඩ තියෙන Windows boot manager උඩටම දාගන්න මේ විදිහට. ඊට පස්සේ enter දෙන්න. ඊට පස්සේ commit changes and exit දීලා මේ settings save කරගන්න. ඉතින් ඔයා Sorin OS එක uninstall කරනවා නම් විතරයි මේ BIOS setting change කරගන්නේ. යාළුවනේ ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ Sorin OS එක සම්පූර්ණයෙන්ම අපේ device එකෙන් remove කරලා අපි create කරපු partition delete කරගෙන අපි unallocate කරපු GB 60 නැවතේ තිබුණු partition එකටම allocate කරගන්න තියෙන්නේ. ඉතින් ඒකට ඔයා මේ this PC උඩ right click ඔබලා manage select කරගන්න. ඊට පස්සේ මේන tab එකේ storage select කරගෙන disk management select කරගන්න. ඊට පස්සේ අපි Sorin OS එක install කරපු partition එක මුලින්ම delete කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයා මේ Sorin OS install කරපු partition එක උඩ right click ඔබලා delete volume දීලා yes දෙන්න. ඊට පස්සේ අපි create කරගත්ත 5GB FAT32 partition එකත් මේ විදිහටම delete කරගන්න. ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් අපි මේ වැඩේට use කරපු GB 60ම unallocate වෙලා තියෙනවා. ඉතින් මේ unallocate GB 60ම තිබුණු partition එකටම මම allocate කරගන්නවා. ඉතින් ඒකට ඔයා තිබුණු partition එකට right click ඔබලා extend volume දෙන්න. ඊට පස්සේ මේ විදිහට allocate කරගන්න. යාළුවනේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ තිබුණු partition එකේ GB 70ම නැවතත් ඒ තිබුණු ආකාරයෙන්ම තියෙනවා කිසිම ප්‍රශ්නයක් නොමැතිව. ඉතින් ඔයාලටත් පහසුවෙන්ම මේ වීඩියෝ එකේ තිබුණු step ටික step by step නිවැරදිව අනුගමනය කරා නම් පහසුවෙන්ම මේ Sorin OS ඔයාගේ hard drive වලට හානියක් නොවි Windows තුල පහසුවෙන්ම dual boot කරගැනීමේ හැකියාව තියෙනවා. USB pen drive නොමැතිව වුවත්. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories